වෙල්කම් කියලා පිළිගන්නවා emoney with nee YouTube channel එකට. ඉතින් ටික දවසකට පස්සේ ආපහු හම්බ වෙන්නේ මේ ගෙදර හදිස්සි රිපෙයාර් එකක් කරන්න වුණා. පොඩි අවුලක් වෙලා. ඉතින් ඒකයි වැඩක් කරගන්න බැරුව හිටියේ. අද තමයි පොඩි නිදහසක් හම්බ වුණේ. ඒ දවස් ටිකේ මට මැසේජ් දාලා තිබ්බා Digistore 24 වල payment හරි payment account එක connect කරන විදිය ගැන කියලා දෙන්න කියලා. ඒ කියන්නේ payne account එක connect කරන්නේ කොහොමද කියන එක ගැන කියලා දෙන්න කියලා මට කිව්වා. ඒ වීඩියෝ එක තමයි අද ගේන්නේ. අද මම වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරනවා. එකක් මේ payment method එක add කරන විදියයි ඊට අමතරව Digistore 24 එකට අදාළ තව lesson එකකුයි. ඉතින් අද අපි lesson එකට යමු. මෙතන අපි ගත්තොත් Digistore 24 එකට log වුණායින් පස්සේ මෙතන තියෙනවා account කියලා option එකක්. ඒක click කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා payout account කියලා එකක්. හරි. මෙන්න මේ විදිහට මුලින්ම password එක current password එක දාන්න ඕන. මෙතන payment ඊට පස්සේ තියෙනවා payout per month. ඒ කියන්නේ මහා මාසෙකම 7 වෙනිදා 7 වෙනිදායි 21යි අපිට payout ගන්න පුළුවන්. payout threshold $50. එහෙම තියෙනවා. කියන්නේ payout ගන්න පුළුවන් දවස්. හරිද? මෙතන මේ විදිහට තියෙනවා. මම මේක කියලා දෙන්න කොහොමද කරන්න කියලා. මෙතන ඔයා මුලින්ම current password එක දෙන්න ඕන. ඒ කියන්නේ ඔයා මේ account එකට log වෙන්න පාවිච්චි කරන password එක තමයි මෙතන අපි දෙන්න ඕන. මම මේක දෙන්න. මේ විදිහට මම මේක type කරගන්නවා. ඊට පස්සේ payout per month කියන එක මම දෙනවා 7 and 21. එහෙම නැත්නම් 7 14 21 and 20 මේ කියන්නේ හැම මාසෙකම 7 වෙනිදා 14 වෙනිදා 21 28 payout ගන්න පුළුවන් වෙන විදිහට හදන්න පුළුවන්. මම මේ විදිහට දෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයාලට කැමති විදිහට දෙන්න. හරිද? ඊට පස්සේ මෙතන පහළ මේවත් අවශ්‍ය නැහැ. payout method එක හැටියට අහනවා. අපිට දෙන්න පුළුවන් PayPal දෙන්න පුළුවන්. මේ US bank transfer කියන එක අපි ගත්තොත් payne හරිද? US bank transfer කියන එක ගත්තොත් ඒක payne. මම payne කියන එක දීලා මෙතන අහනවා account number routing number කියලා එකක්. ඔය payne එකට ගිහිල්ලා මෙතන අහනවා global payment service කියලා එකක්. ඒක ක්ලික් කරන්න. හරිද? ඒක ක්ලික් කරාන් පස්සේ මෙතන USA කියන එක දෙන්න. එතනදී account number copy කරගත්තා. මෙතනට paste කරා. ඒක routing number එක. එතන copy කරගත්තා. මෙතනට paste කරා. paste කරලා මෙතන මම දානවා is made in USD කියලා. හරි මෙන්න මෙච්චරයි කරන්න ඕන. ඊට පස්සේ කරන් තියෙන්නේ save කරන එක. save කරන් පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් your changes have been saved. මෙන්න මෙච්චරයි payout account එකේ setup එක. හරිම ලේසි. ඉතින් මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා හිතනවා. මම තව වීඩියෝ එකක් දාලා ඇති. ඒ වීඩියෝ එක බලන්න කියලා කියනවා. හරි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් thank you.